අද දින ආණ්ඩුව විසින් ඉදිරිපත් කර තිබෙන මෙම යෝජනාව සාකච්ඡාවට භාජනය කරන මොහොතේ මට මතක් වෙනවා ලෞතර බුදුරජාණන් වහන්සේ දේශනා කරපු වසල සූත්‍රය නජච්ඡා වසලෝ හෝති නජච්ඡා හෝති බ්‍රාහ්මනෝ කම්මනා වසලෝ හෝති කම්මනා හෝති බ්‍රාහ්මනෝ තමන් වසලෙක්ද තමන් බ්‍රාහ්මණෙක්ද කියන එක තීන්දුව වෙන්නේ උත්පත්තිය මත නොව තමන්ගේ ක්‍රියාව මත අද දවසේ අපිට මේ විවාදය තුල තීන්දුව කරන්න පුළුවන් මහජන උපයෝගීතා කොමිසමෙන් ඒ සභාපතිවරයා ක්‍රියාත්මක කරේ වසල ක්‍රියාවක්ද එහෙම නැත්නම් බ්‍රාහ්මණ ක්‍රියාවක්ද කියන එක. වසලයා කවුද බ්‍රාහ්මණයා කවුද ජනාධිපතිද අගමැතිද ඇමතිද උපයෝගීතා කොමිසමේ සභාපතිද කියන එක ක්‍රියාව පිළිබඳව හොඳට හොයලා බලලා අපි හැමෝටම නිගමනයකට එන්න පුළුවන්. දැන් මහජන උපයෝගීතා කොමිසමේ වගකීම මොකක්ද? විශේෂයෙන්ම විදුලි බල කර්මාන්තය කියන විෂය ගත්තොත් ප්‍රමාණවත් ආයෝජනය කාර්යක්ෂම සැපයුම ගුණාත්මක සේවාව ඒ වගේම පාරිභෝගික රැකවරණය ආරක්ෂාව විදුලි බල උත්පාදනය සම්ප්‍රේෂණය බෙදා හැරීම සැපයුම යන මේ කරුණු කාරණා නිසි නියාමනයට ලක් කිරීමයි. දැන් අපිට ඇහුණා මේ ස්වාධීන නෝන සභාපති කියලා. හරියට මේ අපි සභාපතිව පත් කරා වගේ. ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ පත්වීම එදා ඒ පත්වීම කරනකොට ගෝඨාභය සරණං ගච්ඡාමි ගිහිල්ලා දණින් වැටිලා අනුමත කරපු අය. දැන් කියනවා ස්වාධීන නෝන සභාපති කියලා. දේශපාලන පත්වීමක් ලෝ. කවුද නම යෝජනා කරේ? අපිද? දැන් කොහොමද එදා හොඳ වුණු පුද්ගලයා අද නරක වෙන්නේ? මොකද හේතුව? මම කියන්නම් හේතුව මොකද්ද කියලා. ඊට පෙර අපි තීන්දුවක් ගන්නට ඕන මහජන නියෝජිතින් හැටියට අපි හිටගන්නේ ලක්ෂ 220ක් එක්කද? එහෙම නැත්නම් පොහොට්ටු සෙවණැලි රාජපක්ෂ අවතාර ආණ්ඩුවත් එක්කද? ඒ තීන්දුව ගන්නට ඕන. අපි හිටගන්නේ දසලක්ෂ සංඛ්‍යාත පාරිභෝගික ප්‍රජාවත් එක්කද? එහෙම නැත්නම් රට කාබා සීනියා කරන මුර්ග මුග්ධ රජයත් එක්කද? අපි තීන්දුව කරන්නට ඕන අපි හිටගන්නේ යුක්තිය සාධාරණය සත්‍යත් එක්කද? නැත්නම් බොරුව වංචාව ඇන්දවිල් එක්කද? අන්න එතනටයි අපි එන්නට ඕන. ඒ නිසා මට අද ආරංචි වුණා ගරු නියෝජ්‍ය කතානායකතුමනි අරුම පුදුම සිද්ධිය. දැන් මේ සභාවේ මේ විවාදයට ජනක රත්නායකට සහ ඒ පවුලේ සමාජිකින්ට එන්න තහනම්. ඒක තහනම්. ගැලරිය වහලලු. හැබැයි ඊයේ දිනේ අනීතික ලෙස රටට අනවසර භාණ්ඩ ප්‍රමාණයක් රත්තරන් සහ අනෙකුත් භාණ්ඩ ගෙනාපු මහජන මන්ත්‍රීවරයෙකුට VIP ලවුන්ජ් එක හරහා මොකද එලා තියෙන්නේ? දඩයක් ගෙවලා මේක ඇතුළට ඇවිල්ලා ඡන්දෙ දෙන්නත් පුළුවන්. ලැජ්ජයි. වෙන්න බෑ. ලැජ්ජයි ලැජ්ජයි ලැජ්ජයි. මේකද සිස්ටම් චේන්ජ් එක? මට උත්තර දෙන්න. මේකද සිස්ටම් චේන්ජ් එක? කොහොමද වැඩේ? අඩුම ගානේ ජනක රත්නායකටවත් එයාගේ පවුලේ කට්ටියටවත් මේ විවාදයට එයාට සහභාගී වෙන්න බෑනේ. එයා මහජන නියෝජිතයෙක්.
එයා ගැලරියක ඉඳලා ඉඳගෙන මේක බලනවා. ඒක කරන්න දහනක්. හැබැයි අනීතිකව හැසිරුණු මහජන නියෝජිතයට පුළුවන් දඩයක් ගෙවලා ඉවර වෙලා මේකට ඇවිල්ලා තමන්ගේ ඡන්දේ පාවිච්චි කර. ඒක හරිද? ඒකද සිස්ටම් චේන්ජ් එක? මම අහන්න කැමතියි. ගරු නියෝජ්‍ය කතානායකතුමනි, දැන් අපි ඇයි මේ යෝජනාවේ හරි තැන හිටගන්නේ? ඒක පුද්ගල කේන්ද්‍රීය හේතුවක් නෙවෙයි. අපිට පුද්ගලයා වැඩක් නැහැ. පුද්ගලයා ඉන්නවද, පුද්ගලයා ජනාධිපතිවරණයට ඉල්ලනවද නැද්ද, අපිට ඒ වැඩක් නැහැ. ඒක අපිට ප්‍රශ්නයක් නෙවෙයි. අපි බලන්නේ ක්‍රියාකලාපයේ පිළිබඳව. ඔහු හිටගත්තේ කවුරු වෙනුවෙන්ද? ඔහු පෙනී හිටියේ කවුරු වෙනුවෙන්ද? පැහැදිලිවම අපි කියනවා ඡන්දේ දෙනකොට නමින් නමට ඉල්ලන්නට ඕන ඡන්දේ. මුළු රටම දැනගන්නට ඕන ලක්ෂ 220ත් එක්ක කවුද හිටගන්නේ? එහෙම නැත්තම් රට කුජීත භාවයට පත් කරන මේ ආණ්ඩු ඉන්න පජාතකයෝ එක්කද හිටගන්නේ කියන එක, ඒක මුළු රටම දැනගන්න ඕන කාරණාව. දැන් අයි අපි පෙනී හිටින්නේ? අපිට ප්‍රශ්නයක් නැහැ. එතුමා මැතිවරණ වලට එනවද නැද්ද? සමගි ජන බලවේගයේ තීන්දුව කරලා ඉවරයි. ජනාධිපතිවරණයේ පිළිබඳව, මැතිවරණ පිළිබඳව අපි තීන්දුව කරලා ඉවරයි. අපිට කිසි ප්‍රශ්නයක් නැහැ. දැන් හැමදාම ආණ්ඩුව කියනවා අච්චර යනවලු, මෙච්චර යනවලු, මෙච්චර ආණ්ඩුවට එකතු වෙනවලු. මන් දන්නවා මගේ කණ්ඩායමේ කවුරුත් යන්නේ නැහැ. නමුත් කාටවත් යන්න තහනම් කළත් නැහැ. යනවනම් යන්න. මොකද ඕන තරම් ඉන්නව එන්න. මේක ඇතුලෙන් එන්න නෙවෙයි, ලක්ෂ 220න් එන්න ඕන තරම් ඉන්න. ඒ නිසා මතක තියාගන්න, අර පහුගිය කාලේ විපක්ෂයේ ඉන්නකොට මන්ත්‍රීවරුන්ට මුදල් ගෙවලා යනවයි කියලා හිතන අයව සිංගප්පූරුවට යවලා සිංගප්පූරුවේ තරු හතේ හෝටල්වල සාත්තු සප්පායම් කරපු යුවේ ඉවරයි. එහෙම මුදල් නාස්ති කරන්න යන්නේ. ඊට වැඩිය වැදගත් පාසලකට බස් රථයක් ලබා දෙන එක. ඊට වැඩිය වැදගත් පාසලකට පරිගණක යන්ත්‍ර, ස්මාර්ට් බෝඩ්ස්, ප්‍රින්ටර්ස් ලබා දෙන එක. ඊට වැඩිය වැදගත් මේ රටේ රෝහල් පද්ධතියට ජීවිත බේරා ගන්නා වූ උපකරණ ලබා දෙන්නේ. අපේ කවුරුත් එහෙම සූදානම් නැහැ. ඒ වගේ නින්දිත පහත් තීන්දුව ගන්න. ඒ නිසා අපිට වැඩක් නැහැ. ජනක රත්නායක ජනාධිපතිවරණයට ඉල්ලනවා. මම හිතන්නේ ඒකට කලබල වෙලා තමයි මිනිහම එලවන්න හදන්නේ. පාර්ලිමේන්තු මැතිවරණ ඉල්ලනවද? පළාත් සභා ඉල්ලනවද? ඒක නෙවෙයි සිදුවේ යුත්තේ. ඇයි අපි පෙනී හිටින්නේ? අපි පෙනී හිටින්නේ වෙන මොනවත් නිසා නෙවෙයි නියෝජ්‍ය කතානායකතුමනි. ලක්ෂ 3ක් මේ රටේ දූදරුවන් විභාග සමයේ ඒ අමාරු කාර්යවේ නියැලී සිටිනකොට 24 පෑම විදුලි සැපයීම ලබා දෙන්නට නියෝග කරලා බල කරලා ඒ වෙනුවෙන් මේ රටේ දූදරුවන් වෙනුවෙන් පෙනී ඉඳලා, ඒ විතරක් නෙවෙයි නියෝග කිරීමක් පමණක් නෙවෙයි මානව හිමිකම් කොමිසමටත් ගිහිල්ලා අභියාචනාධිකරණයටත් ගිහිල්ලා ඒ දූදරුවන් ලක්ෂ 3 වෙනුවෙන් මෙච්චර ජල විදුලිය තිබියදිත්, අඛණ්ඩ විදුලි සැපයීම ලබා දෙන්නට ඉන්ධන තිබියදිත් ඒ වෙනුවෙන් පෙනී හිටපු නිසා තමයි අද අපි මේ යෝජනාවට විරුද්ධව ඡන්දෙ දෙන්නේ. ඒකයි හේතුව. ඇත්ත වශයෙන්ම මේ දූදරුවන් ලක්ෂ 3කට විභාග සමයේ අඛණ්ඩ විදුලිය රටේ සැපිය යුතුයි කියන පදනම චෝදනාවක් කරගෙන තියෙනවා මේ මිනිස්සුන් ඉවත් කරන්න. මොන නින්දිත ක්‍රියාවක්ද? මොන පහත් නීච ක්‍රියාවක්ද? අපි ඒක තරයේ හෙලා දකිනවා. දැන් ගරු නියෝජ්‍ය කතානායකතුමනි, මොකද ඊළඟ හේතුව අපි මෙතනදී මේ යෝජනාවට විරුද්ධ වෙන්න? ඔබතුමා දන්නවද මේ පහුගිය කාලේ
කරපු විදුලි වැඩි කිරීම විදුලි බිල වැඩි කිරීම දැන් අපිට අහන්න ලැබුණා විපක්ෂය කියනවලු විදුලි බිල අඩු කරන්න කියලා හැබැයි ඒ අතින්ම කියනවලු සූර්ය බල ශක්තියෙන් එහෙමත් නැත්නම් රිනියුබල් එනර්ජි පුනර්ජනනීය බල ශක්තියෙන් ඒ විදුලි සැපයුම් ලබා දුන්නු සැපයුම් කරුවන්ට බිල් ගෙවන්නේ කියලා එහෙමත් කියනවා දැන් මම අහන්න කැමති බිඳුවේ සිට 30 දක්වා විදුලි බිල වැඩි කරා මේ මෑතකදී 100ට 252 ඊළඟ ලෙවල් එක 60 දක්වා 100ට 222 ඊළඟ ලෙවල් එක 90 දක්වා 100ට 144 කින් එතකොට මේ බිඳුවේ සිට 90 දක්වා මේ රටේ සමස්ත විදුලි පාරිභෝගිකයෝ 164 කින් 147ක් මේ ගණනට අයිති වෙනවා පුංචිම මට්ටමේ ජනතාව සාමාන්‍ය ජනතාව විදුලි පාරිභෝගිකින්ගෙන් 173ක් හැබැයි ඊළඟ ලෙවල් එකට 120 දක්වා බිල වැඩි වෙන්නේ 186යි 180 දක්වා බිල වැඩි වෙන්නේ 153යි මේක හරිද මේ විදුලි බිල වැඩි කරපු ආකාරය හරිද සම්පූර්ණයෙන්ම වැරදි මහජන උපයෝගිතා කොමිසමේ සභාපතිවරයා මොකද්ද කරේ ඔහු ඒට විරුද්ධව හඬක් නැගුවා මොකද කරේ PU CSL එකේ ඒ නිලධාරී මණ්ඩලය අමතක කරලා ඒගොල්ලෝ පැත්තකට වීසි කරලා කැබිනට් එක ගත්ත තීන්දුව PU CSL එකේ සියලුම සමාජිකින්ගේ අනුමැතිය තුල PU CSL එක උසාවියට ගියා PU CSL එක ඒකේ චෙයාර්මන් තනියම උසාවි ගියේ නෑ හතර දෙනෙක්ගේ එකඟතාවය තුලයි උසාවි ගියේ මෙතන පෙන්වන්න හදනවා මෙයා තනියම තීන්දුව తీරන ගත්තයි කිය කොහොමද අමාත්‍ය මණ්ඩලය කොමිෂන් සභාව මගහැරලා මෙහෙම බිල වැඩි කිරීමකට යන්නේ අනීතික ක්‍රියාව කරලා තිබෙන්නේ කැබිනට් මණ්ඩලය මේක යත්ත කතාව මේ සභාපතිවරයාට කොන්දක් තිබුණා කැබිනට් එක ගත්ත තීන්දුවට විරුද්ධව ලිපියකුත් යවන්න මම මේ නඩු හබවලට ඔහු ගත්ත තීන්දුවලට අදාළ සියලුම ලිපි ලේඛන හැන්සඩ් ගත කරනවා සභාගත කරනවා අපේ සියලු දෙනාගේම දැන ගැනීම උදෙසා ඊට අමතරව ඇයි අපි ඔහුත් එක්ක හිටගන්නේ තාක්ෂණ ශිල්පීන් වෘත්තිමය වශයෙන් බලගැන්වීම සඳහා ඔහු ජාතික වැඩසටහනක් ආරම්භ කරා විදුලි බල පනතට අනුව විදුලි කාර්මිකින් ජාතික වෘත්තිය සුදුසුකම් තුන්වෙනි මට්ටමේ ඉන්නට ඕන NVQ3 ඉන්නට ඕන නමුත් 80%කට ඒ සහතිකය නැහැ අසීරු වෙලා තිබෙනවා ඇයි විභාග ගාස්තු ප්‍රශ්න නිසා නිසි පුහුණුවක් නැති නිසා ඔහු මේ NVQ level 3 එකේ වැඩසටහන නොමිලේ පිරිනැමීමට ජාතික වැඩසටහන ක්‍රියාත්මක කරා අපි දකිනවා ඒක ප්‍රශස්ත ක්‍රියාවක් 10,000කට සහතිකය ලබා දීමට විදුලි කාර්මික බලපත්‍රයට සුදුසුකම් ලබා දීම සඳහා ඒ සත්කාරයක් ක්‍රියාත්මක කරා පුනර්ජනනීය බල ශක්ති කේන්ද්‍රයේ හිඟය පියවීමට සූර්ය බල තාක්ෂණ ශිල්පීන් ඒ මානව සම්පත් හිඟය පිරවීමට 5,000ක ප්‍රමාණයක් බඳවා ගැනීම සඳහා නොමිලේ ජාතික වෘත්තීය සුදුසුකම් සියලුම ලබා දීමේ පියවරක් ආරම්භ කරා එතනින් නතර වුණේ නැහැ ජල නල කාර්මික ශිල්පීන් 750ක් පුහුණු කිරීම ඉන්ධන පිරුම්හල්වල සේවයේ නියැලී සිටින අයට ජාතික වෘත්තීය සුදුසුකම් පිරිනැමීම ඒ වගේම ඉන්ධන හා ලිහිසි තෙල් පාරිභෝගිකයන් ආරක්ෂා කිරීම සඳහා ඉන්ධන පිරුම්හල් වැටලීම ඉන්ධන සාම්පල් පරීක්ෂාව
ලිහිසිතල් නිෂ්පාදනයේ පරීක්ෂාව මේ ඔක්කොම ප්‍රසස්ත වෙන අපිට වැඩක් නැහැ ඌ ජනාධිපතිවරණයට ඉදිරිපත් වෙනවද මහා මැතිවරණයට ඉදිරිපත් වෙනවද කොයි පැත්තෙන්ද ඉදිරිපත් වෙන අපිට ඒව අදාළ නැහැ හොඳ දෙයක් කරනවා නම් ඒකට හොඳයි කියන කොන්දක් තියෙන්න ඕන මේ රජයට කොන්දක් නැහැ මේ මිනිස්සයව මේ ගැලරියකටවත් ගෙන්න ඇයි මේ මූණට මූණ බලලා ඇස් දෙක බලලා කෙලින්ම කියන්න බැලේ කෂේරුකාවක් නැද්ද කොන්දක් නැද්ද එච්චරටම කොන්ද පණ නැද්ද ඒ පවුලට මහිමි කරන්න මේ ගැලරියට එන එක ගරු නියෝජ්‍ය කතානායකතුමනි සූර්ය බල පද්ධති හරහා විදුලි ජනනය කරන ජාතික පද්ධතියට සපයන පාරිභෝගිකින්ට ඒ අවශ්‍ය ගෙවීම් ටික නොකිරීම නිසා බරපතල ප්‍රශ්න රැසක් තිබුණා ඒ ගෙවීම් කරන්නට ඔහු නියෝග කරා ඒ වගේම විදුලි පාරිභෝගිකින්ගේ තැන්පතු සඳහා පොලියක් ගෙවීමට බිලියන 14ක් තියෙනවා ආරක්ෂිත තැන්පතු ඒ පොලිය ගෙවීම සඳහා විදුලි බල මණ්ඩලයටයි ලෙකෝ එකටයි නියෝග ලබා දුන්නේ මේ කොමිෂන් සභාවේ සභාපතිවරයා දැන් අගෝස්තු මාසේ වෙනකොට ඒ කාර්යය ක්‍රියාත්මක වෙනවා ඉතින් ගරු නියෝජ්‍ය කතානායකතුමනි මේ කරුණු කාරණා දිහා බලනකොට කවුද වසලය කවුද බ්‍රාහ්මණය කියන එක හොඳටම තේරෙනවා ලක්ෂ 220ට පාසල් දූ දරුවන්ට වසල ක්‍රියාවන් කරන්නේ කවුද ඒ දූ දරුවන්ගේ අයිතිවාසිකම් වෙනුවෙන් නිවැරදි දැක්මක් තුළ කටයුතු කරන්නේ කවුද කියන එක බොහොම පැහැදිලියි දැන් මේ චෝදනා පත්‍රයක් ඉවලා තියෙනවා ලැජ්ජයි විහිළුවක් මේ චෝදනා පත්‍රයේ කේන්ද්‍ර කරගෙන තමයි මේ යුටිලිටිස් කමිෂන් එකේ චෙයාර්මන්ව අයින් කරන්න හදන්නේ මොකද හේතුව මේ සභාපතිවරයා ප්‍රමුඛ කොමිසම කියනකොට ඉදිරියට එන විදුලි බිල 27%කින් වැඩි කර අඩු කරන්නට පුළුවන් කියලා සමස්ත විදුලි බිල මේ ආණ්ඩුව කරන්නට යන්නේ 3%කින් අඩු කරන්නට සමස්ත විදුලි බිල නෙවෙයි ගැන තමයි මම කතා කරන්නේ සමස්ත විදුලි බිල ආණ්ඩුව කියනවා 3%කින් අඩු කරනවායි කියලා හැබැයි මොහු කියනවා 27%කින් අඩු කරන්නට හැකියාව තියෙනවායි කියලා ඒක දත්ත කේන්ද්‍රීයව ඒක එවිඩන්ස් කේන්ද්‍රීයව ඒක සාක්ෂි කේන්ද්‍රීයව ඔහු ඔප්පු කරලා තිබෙනවා ඉතින් මොහු ඉවත් කරන්නේ රජයට උවමනාව තියෙනවා 3%කින් අඩු කරන්න නෙවෙයි සමාවෙන්න 27%කින් අඩු කරන්න පුළුවන්කම තියෙද්දි 27%කින් විදුලි බිල අඩු කරන්නට අවශ්‍යතාවය නැහැ ආණ්ඩුව කියන්නේ නැහැ 3%කින් තමයි අඩු කරන්න කියලා ඉතින් මේ මොහොතේ අපි පැහැදිලිවම කියනවා අපි මේ කොමිසමේ සභාපතිවරයා වෙනුවෙන් පෙනී සිටින්නේ ඔහු අපි පත් කරපු පුද්ගලෙක් නොවේ ඔහු අපි යෝජනා කරපු පුද්ගලෙක් නෙවේ ඔහු අපේ දේශපාලන සගයෙකුත් නෙවේ තමුන්නාන්සලට මතක් කරන්න ඕනේ 2019 2020 තමුන්නාන්සලා මේ හුරේ කියපු පුද්ගලෙක් තමයි දැන් ඉවත් කරන්නේ තමුන්නාන්සලා හොඳයි කියපු පුද්ගලෙක් නෙවෙයි ඉවත් කරන්නේ ඒ නිසා මතක තියාගන්න පුද්ගල කේන්ද්‍රියව නෙවෙයි අපි මේ ස්ථාවරේ ඉන්නේ අපි මේ ස්ථාවරේ ඉන්නේ ප්‍රතිපත්ති කේන්ද්‍රියව රට ගැන හිතලා පාසල් දූ දරුවන් ගැන හිතලා රටේ ජනතාව ගැන හිතලා අද ඡන්ද අවසානයේ මුළු රටටම බලා ගන්න පුළුවන් කවුද රටත් එක්ක හිටගත්තේ කවුද මේ රටේ දරුවෝ එක්ක හිටගත්තේ කවුද මේ රටේ පොදු ජනතාව එක්ක හිටගත්තේ එහෙම නැතුව අධික විදුලි බිලක් දාලා මේ රට විනාශ කරන්නට කටයුතු කරන ආණ්ඩුවත් එක්ක හිටගත්තේ කවුද කියන එක අද හවස වෙනකොට පැහැදිලි වෙයි. ඒ නිසා මේ අවස්ථාවේ අඩුම ගානේ මම හිතනවා සාධාරණව හිතන රාජ්‍ය පාර්ශවයේ මහජන නියෝජිතින්ගෙන් ඉල්ලීමක් කරනවා මේ අධම ක්‍රියාවේ කොටස්කරුවෙක් වෙන්නේ නැතුව රට ගැන හිතලා ජනතාව ගැන හිතලා පාසල් දරුවෝ ගැන හිතලා සමස්ත දරු පරපුර මව් පරපුර පුරවැසි පරපුර ගැන හිතලා මේ යෝජනාව පරාජය කරන්නට ඔබලා කටයුතු කරන්නේ කියලා මම ඉල්ලීමක් කරනවා ස්තුතියි බෝමිසිතේ ඔබතුමාට කරුණිමල් ලංසමෙත්තම ඔබතුමා